ආයිබෝන් සිළුම දෙනාට වෙනද වගේ ඔකට අදත් එකතු වෙලා ඉන්නේ Geek Bro SL YouTube channel එකත් එක්ක. ඉතින් මේ වෙනකොට WhatsApp එකට අලුත් අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා WhatsApp channel කියලා. ඉතින් ඔයාලට මේ වෙනකොට WhatsApp channel එකක් හදලා ඔයාගේ followers-ලා add කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකකින් අපි බලමු WhatsApp channel එකක් හරියට හදාගන්නේ කොහොමද කියලා. තාමත් අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන් පාත් තියෙන subscribe button එක click කරලා ඊට පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. ඊට අලුත් වීඩියෝ දාපු ගමන් ඔයා notification එකක් ගෙන්න ගන්න පුළුවන්. හරි WhatsApp application එක open කරාට පස්සේ වෙනද අපි status බලපු තැන උඩ updates කියලා වෙනස් වෙලා තියෙනවා. මෙන්න මෙතන පාද තමයි WhatsApp channel list එක පෙන්නන්නේ. ඔයාට මේක පෙන්නන්නේ නැත්නම් ඔයාගේ phone එකේ Play Store එකට ගිහිල්ලා WhatsApp කියලා search එකක් දාලා ඔයාගේ WhatsApp application එක update කරගෙන ඉන්න. හරි ඊට පස්සේ ඔයාට මේ වගේ WhatsApp channel list එක පෙන්නයි. මෙතන ඔයාගේ යාළුවෝ දාපු status ටික බලා ගන්න පුළුවන්. ඊට පාතින් තමයි මේ channels කියන එක තියෙන්නේ. ඉතින් මෙතන දැනට ජනප්‍රිය channel list එකක් පාතින් පෙන්නලා තියෙනවා. මේකක් ඇතුළට ගිහිල්ලා බැලුවොත් මේ කට්ටිය දාපු information ඔක්කොම අපිට බලා ගන්න පුළුවන්. ඔයාට පුළුවන් මේ channel එකක් follow කරන්න. මේකේ හැබැයි අපිට මොකුත් post කරන්න බෑ. මේකේ adminට විතරයි විස්තර දාන්න පුළුවන් ඉන්නේ. දැන් ඔයාටම බ්‍රෑන්ඩ් එකක් තියෙනවා නම් ඔයාගේ මොකක් හරි කම්පැනි එකක් හරි බ්‍රෑන්ඩ් එකක් තියෙනවා නම් ඔයාටම කියලා මේ විදිහේ WhatsApp channel එකක් හදාගන්න පුළුවන්. හදාගෙන followers-ලා එකතු කරගන්න පුළුවන්. මෙතන ධන ලකුණ ක්ලික් කරලා create channel කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ කට්ටිය විස්තර වගේ මෙතනින් කියනවා. ඔයා මේ WhatsApp channel එක හැදුවා කියලා ඔයාගේ phone number එක, ඒ වගේම ඔයා කවුද කියලා ඔයාගේ profile එක එහෙම කාටවත් පෙන්වන්නේ නැහැ. ඕන කෙනෙක්ට ඔයාගේ WhatsApp channel එක follow කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි personal දේවල් මේ කට්ටියට පෙන්වන්න නැහැ කියලා තමයි කියන්නේ. ඉතින් ඔයාලට මේක continue කරලා ඉස්සරහට යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ channel එකේ නම මෙතනින් type කරන්න. ඊළඟට ඔයාට profile එකක් කැමති එක select කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මේ channel එක create කරගන්න පුළුවන්. හරි මෙන්න තියෙනවා අපි දැන් create කරගත්ත WhatsApp channel එක. මේකේ profile එක උඩ click කරලා අපිට විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ඔයාගේ WhatsApp channel එකට යාළුවන්ට invite කරන්න පුළුවන්. මෙතන invite link කියන එක click කරලා මේ WhatsApp link එක ඔයාගේ යාළුවට යවලා channel එකට followers-ලා වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි WhatsApp channel එකක් හරියට හදාගන්නේ. ඉතින් මේකෙන් බැක් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp status වලට පාදින් අපි හදපු WhatsApp channel එක තියෙනවා. හරි. ඔයාලට මේ channel එක වැඩක් නැහැ කියලා හිතිලා delete කරන්න ඕන නම් මේ WhatsApp channel එක open කරන්න. ඊට පස්සේ උඩ name එක උඩ click කරලා මෙතන පාත delete channel කියන එක click කරන්න. ඉතින් ඔයා මේක delete කරොත් එහෙම ඔයාගේ ඉන්න followers-ලා ඒ වගේම ඔයා මේකට දාපු ඔක්කොම post අයින් වෙනවා. ඔයා මේක delete කරන්න නම් ඔයාගේ මේ WhatsApp account එක හදලා තියෙන phone number එක මෙතන දාන්න ඕනේ. දාලා ඉවරලා මේක delete කරලා දාන්න පුළුවන්. ඉතින් WhatsApp channel එක විතරයි මේකෙන් delete වෙන්නේ. ඔයාගේ WhatsApp account එක නෙවෙයි delete වෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි WhatsApp channel එකක් ඔයාටම කියලා හදාගන්නේ. ඒ වගේම ඒක delete කරලා දාන්න. ඉතින් මම හිතනවා WhatsApp පාවිච්චි කරන ඔයාට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් like එකක් දාලා තව කෙනෙකුට දැනගන්න share කරගෙන යන්න. මේ වගේ කොහොම ඉස්සරහට දැනගන්න කැමති නම් දැන් පාත් තියෙන subscribe button එක click කරලා ඊට පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකක් ඉක්මනට හම්බෙමු. මම Geek Bro SL YouTube channel එකේ දිල්ෂාන්.